ධනුක ඩිල්ෂාන් සූදානම් වන්නේ සමරු තුන් හමුවේ පන්දු යොමු කිරීම සඳහා දකුණතින් පිතා සුරණ ක්‍රීඩකයාට එරෙහිව දකුණතින් මද වේගයෙන් පන්දු යවන කඩුළු මතින් පැමිණ පන්දු යොමු කිරීමට සූදානම් වන්නේ නැත්නම් රයිට් ආර්ම් ඕවර් ද විකට් ආකාරයෙන් පන්දු යොමු කිරීමට සූදානම් වන්නේ ලකුණු තවමත් තුනේ රැඳී සිටින්නේ. හොඳ පන්දුවක් සාර්ථක පන්දු නවතාලීමක් දයාබර තරග නරඹන්නේ ෆලෝ ත්‍රෝව තුළදී පන්දුව නතර කර ගතා. සත්‍ය වශයෙන්ම මගේ වචනයෙන් කියනවා නම් ගායක් ඇති අයෙක් මෙම පන්දු යවන්න. ඔහුගේ ස්වර්ණමය කාල සමය ගෙවා දමමින් තිබෙන්නේ දයාබර තරග නර්මාණනේ. පැහැදිලිවම මල්ලි ඔබට තව පියවර කීපයක් තිබෙනවා ඉදිරියට පැමිණෙන්න. මේ වන විට ඔබ අනිවාර්යයෙන්ම එක් පියවරක් තබා තිබෙන්නේ ලාංකේය සැහැල්ලු පන්දු ක්‍රීඩාව තුළ දක්ෂ පන්දු යවන්න යොවුන් හාදයා සූදානම් වන්නේ පරිණත සමරතුංග හමුවේ පන්දු යොමු කිරීමට. ලකුණු සංඛ්‍යාවේ වෙනසක් නෑ. සූදානම් පන්දු යොමු කිරීමට දකුණතින් මද වේගයෙන් පන්දු යවන්න. දර්ශනීය පහරක් ඉදිරි කලාපයට පන්දුව ගමන් ගන්නේ ලකුණක් ලබා ගැනීමට කැමැත්තක් දැක්ුවේ නෑ සමරතුංග. තංගල්ල මහජන ක්‍රීඩා පිටිය තුළ උදේ වරුවේ තිබුණ සුළං ප්‍රවාහය අඩු වී තිබෙන්නේ දයාබර තරග නර්මාණනේ. සූදානම් පන්දු යොමු කිරීමට ධනුක දිල්ෂාන්. හොඳ පන්දුවක්. ඉතාමත්ම මනරම් පන්දුවක්. සමරතුංග පාලනයට නතු කර ගතා දයාබර තරග නර්මාණනේ. ලේසි පසු අයෙක් නොවෙයි පාලනයට නතු කර ගතේ. ලකුණක් ලබා ගැනීමට අවකාශ නෑ එම පන්දුව තුළදී. ලකුණු සංඛ්‍යාවේ වෙනසකුත් නෑ. පන්දුව යොමු කිරීම සඳහා ධනුක දිල්ෂාන්. හොඳ පන්දුවක් යොකලෙන්ති පන්දුව පතිත කර ඒවරත් ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නෑ..